සාදරයෙන් පිළිගන්නවා ඔයාලව ගයියා ප්‍රොපර්ටි සේල් YouTube channel එකට. ඔයා තාමත් අපේ ගයියා ප්‍රොපර්ටි සේල් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි යමුද වීඩියෝ එකට. මේ නිවස පිහිටලා තියෙන්නේ පේරාදෙනිය දොළුව පාරේ මෙගොඩ කළුගමුව ප්‍රදේශයේ. නිවසට එන පාර කෙටියෙන් කියනවා නම් පේරාදෙනිය ගලහ හන්දියේ සිට දොළුව පාරේ කිලෝමීටර් 7ක් පැමිණ කළුගමුව හන්දියෙන් ගලහපාරේ කිලෝමීටර් 2ක් පැමිණ විට මේ නිවස පිහිටලා තියෙනවා. මේ නිවසේ ඉඳලා පේරාදෙනිය කැම්පස් එකට කිලෝමීටර් 9ක දුරක්ද පේරාදෙනිය නගරයට විනාඩි 15ක් වැනි කෙටි කාලයකින්ද ළඟා වෙන්න පුළුවන් කියලාත් හිමිකරුව අපට දැනුම් දුන්නා. නිවසේ ඉඳලා මහනුවර නගරයට කිලෝමීටර් 13ක දුරක්ද ගෙලුවේ නගරයට කිලෝමීටර් 5ක දුරක්ද තියෙනවා. හරි. අපි දැන් මේ නිවස ගැන කතා කරනවා නම් නිවසේ නිදන කාමර 3ක් විසිත කාමරයක්, කෑම කාමරයක්, මුළු තැංගියක් සහ නාන කාමරයක් ඉදි කරලා තියෙනවා. මේ නිවසේ විසිත කාමරය ටයිල් කරලා තියෙනවා වගේම ජල විදුලි පහසුකම් සහිත නිවසක් කියලාත් ඔයාලට කියන්න ඕන. ඉඩම ගැන කතා කරනවා නම් මේ ඉඩමේ භූමි ප්‍රමාණය පර්චස් 40යි. ඉඩමේ ඇති වගාවන් විදිහට පොල්, කොස්, දෙල්, කිතුල් සහ පළතුරු වර්ග වගා කරලා තියෙනවා කියලා හිමිකරුව අපට කිව්වා. මේ ඉඩමට එන්න තියෙන පාර අඩි 16ක් තරම් පුළුල් පාරක්. ඒ වගේම නිරවුල් ලොප්පු ඇති ඉඩමක් නිසා බැංකු ණය පහසුකමක් උනත් ලබා ගැනීමේ හැකියාවක් තියෙන බව හිමිකරුව අපට දැනුම් දුන්නා. නගරයේ ඇති සියලු පහසුකම් පේරාදෙනිය නගරයේ ඇති නිසා ඔයාලගේ සියලු දෛනික හා සේවා අවශ්‍යතාවයන් ඉතා පහසුවෙන් කරගන්න පුළුවන් බව කියන්න ඕන. ඉතින් මේ නාගරික වටපිටාවක් ආසන්නයේ පිහිටලා තියෙන නිවසත් සමග ඉඩමේ මිල වෙන්නේ ලක්ෂ 80යි. මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ඔයාලත් මේ ආර්ථික වටිනාකමක් තියෙන නිවසත් සමග ඉඩම මිලදී ගන්න කැමති නම් තිරේ දිස්වන දුරකථන අංකවලට අමතා නිවසේ හිමිකරු හා සම්බන්ධ වෙන්න. අද ගෙනාපු වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝ ඉදිරියට නරඹන්න ගයියා ප්‍රොපර්ටි සේල් YouTube channel එක subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.